ஞானமே உங்களுடைய அந்த வார்த்தமூலைய பலமு சன்னிகாஷனேட சொயந்த மூலதானமே வார்த்தமூலைய பலமு சன்னிகாஷனேட சொயந்த கான அரகன அப்படி பலமு மே வகை கான கொஹமது අපි පහසුවෙන් හදාගන්නේ කියලා මේකට මම ඉදිරිපත් කරන්නම් පහසු ක්‍රමයක් අපි පුරුදු විදිහට ආරම්භ කරගෙන ගිහිල්ලා 19 පිහිටන වර්ග සංඛ්‍යා දෙක අපි මුලින් දෙපැත්ත ලියුවා එකක් තමයි 4වරක් 4 16 16ට වඩා 19 වැඩි ඊට පස්සේ 5වරක් 5 25 එතකොට මේ වර්ග සංඛ්‍යා දෙක අතර තමයි අපිට 19 පවතින්නේ එතකොට 16ට වඩා 19 විශාලයි ඒ වගේම 19 25ට වඩා අඩුයි අපි ආරම්භ කළේ වෙනදට එහෙමයි ඊට පස්සේ අපි දෙකටම වර්ගමූලය අපේක්ෂා කළා අපේ ලී ඔයාලත් කරගෙන යන්න. දැන් වර්ගමූලය දෙපැත්තිකටම දැම්මා. ඊට පස්සේ අපි මේ දෙපැත්තේ අගයන් දෙකේ වර්ගමූලය අපිට ලියාගත්ත හැකිනේ. 16 4යි 25 5යි. 19 තමයි හොයන්න තියෙන්නේ. දැන් අපි ඒක එහෙමම ලියනවා. මෙතෙන්ට ආවම මේකේ අපේක්ෂා කරන්නේ 19 වර්ගමූලය වැඩි 4ට ඒ වගේ මේක 5ට අඩුයි. එතකොට මේ වගේ ආවම ළමයි 4ට වැඩි 5ට අඩුයි කියන එකේ අපි අදහස් කරන්නේ 4ට වැඩි 5ට අඩුයි කියන එකෙන් අදහස 4ත් 5ත් අතර සංඛ්‍යාවක් කියන එකයි. එහෙනම් 19 වර්ගමූලය 4යි දශම සංඛ්‍යාවක් කියලා අපිට තීරණය කරන්න පුළුවන්. 19 වර්ගමූලය 4යි දශම ගණන දශම සංඛ්‍යාවක්. දැන් අපි මේ තීරණය ගත්තා 19 වර්ගමූලය 4යි දශම සංඛ්‍යාවක් කියලා. හේතුව උනේ 19 හතරට වැඩි කිව්වා මේ අවසාන පේළිය අනුව ඒ වගේම පහට අඩුයි කිව්වා. ඔයගොල්ලෝ දන්නවනේ 4යි 5යි අතර තියෙන්නේ 4යි දශම ගණන් කියන එක. එහෙනම් 19 4යි දශම සංඛ්‍යාවක් කියලා අපි තීරණය කළා. දැන් අපි ඊළඟ අරමුණ මේ 19 වර්ගමූලය වඩා ආසන්න වශයෙන් ගැලපෙන්නේ 4යි දශම 1ද 2ද 3ද 4ද 5ද කියන එක හොයන එකයි. එතකොට එන්නේ කොහෙන්ද ගියාම අපි විවිධ සංඛ්‍යා වැඩි කර කර බලන්න වුණා. ගුණ කර කර 4.1 4.1 4.2 4.2 ඊට පස්සේ 4.3 4.3 මෙහෙම ගුණ කර කර බලන්න සිද්ධ වුණා. එතකොට මෙන්න මේකට ගොඩක් කාලයක් වැය වෙනවා. මෙන්න මේක අවම කරගන්න මේක මම අදහස් කරපු ක්‍රමයක් අනුපාත සම්බන්ධව සම්බන්ධතාවකින් මම මෙන්න මෙහෙම දෙයක් ගොඩනගා ගත්තා. මෙන්න මේ වෙනස මම ලියනවා. ඒ වෙනස ගත්තොත් 16ට 3ක් එකතු වුණා තමයි මේ 19 ලැබෙන්නේ. ඒ වගේම ඊට පස්සේ මේ පල්ලෙහා වෙනසත් මම මේ වගේ ගන්නවා. එතකොට ඒ වෙනස ගත්තොත් ඔයාලා බලන්න 16ට ගියද්ද 25 වෙන්න කියලා 9ක් නේ. 16යි 9යි තමයි 25. මෙතන වෙනස 9යි.
itu kalau ogol part pan deh kini daruwa nih dagan deh, ini Venus kam dek, dasite, tuhna kau teman dahanami, itu pasti, dasite, ikut unut, nama ya, disipahai. Teng ini pas si make it krami, mau menemui maganda usaha ya darono, mau gue balan nih, meten temang kisi am tarkaya dagan hoya gat krami ak, make di yang bahas waktu itu gila lah, menami lakum mau menemui melihat no ya ti, ini pas si, metunai lakum dahai medical lah udin liru tiyane itu pada mama kelle mukadda me sabai anupatayak man hoyanne ehttatama 16 indala 25 ta yanagota tiyena pramaane 16 indala 19 ta yanagota tiyena pramaane 9 ekata 3k widihata aran eka ita passe 10 guna kala den ida passe metana ave 30 yata 9 edoda ida uda 30 ida yata 9 api nika 9 wa kiyak tiyanada balu 9 rat 3 27 ituru ena kiyada 3k samanyen uttare 3k wage yave apa yang nanti aku bindu ada lebih dulu, ay nawarat tunai. Itu apa yang dikira ano? Apa yang cerah hitam itu neo kiri? Apa ini kemana? Ini memang balon. Metenah tiga ya itu nama yang kian nih. Tiga itu nama yang udah kia kitera asan masih enti ya nanda. Balen ho, asan ho isi, putih tiga kita nama yang kedua, tunak kita ini, hari ini mana tunak, itu ada I think nama yang kedua kan deh, tiga kita nama yang kedua, tunak, nama orang tunak, isi hatai, ini kayak terus ini, bodi, tarikan gula kramnya, mungkin cuta kita orang samalah dogelan deh hitenna pulau ini hitenna itu netu ya itu mungkin kritik ramya ak monari mak kini kayak enawan itu oh sir right itu me istilah agan dogo tepat sih malu muka demi kritik ramya gitu lah itu berarti orangnya balas nih itu pasti mand dana wedi hari deh deng mama make value ada pasti dan ini tuh pasti mama memang sediak karena manil pada kan nangku, unutan hatrai juga nih, itu pasti, metana hatrai juga, metanin tuna awa, mang ganna awa, hatrai dasmu tuhne wargi. Tolong jangan aku tentri ke dekat ini, mah ya kerumah places dek, dan memang hitu ilikram, memang kohewa dibahagi kelihatannya, eh, memang party liyo, memang kisiye kak kelihatannya, evan ikam shape ke pencil ke ingat dalam balonwa, dasya itu naik dahana meyai, ida yating, dasya itu bisipah, wenasana meyai kolap party liuwa, itu pasnya nama itu nih. Hebat dah, yang medical laga tuh, nama inti. Tiya itu nama itu adalah tuna ini. Eh, tuna tamat dasar medih itu mama gatte. Eh, tuna ini lakukan dasar mawa, me kalupat inti ena hatrai kiene ka, purna sangkya awa gatta. Jadi mang himi itu hatrai dasar mau tuna ini barangi hoya ganno. Hari itu, ek metenya mau hoyan do, ne, metenya kuna kaman ne. Dengan itu kita, hatrai dasar matuni warga yang ini, hatrai dasar matuna hatrai dasar matuning medical nawa, tunggarat tuhne namae ahi,
තුන්වරක් හතර 12යි. හතරවරක් තුන 12යි. හතරවරක් හතර 16යි 17යි. දැන් ඊට පස්සේ මේක එකතු කළා 9යි. ඊට පස්සේ මෙතන 2යි 2යි 4යි. මෙතන 8යි. මෙතන 1යි නේ. බලන්න ඕගොල්ලෝ තුන චුට්ට පැත්තකින් ලියලා 4.3 වර්ගයේ පැත්තක හොයන්න හරියද කියලා. තුනේ වර්ගයේ 9යි. තුනරක්කට 24න් 4යි 2ක් ඉතුරුයි 16යි 2යි 18යි හරි උත්තරය. දැන් මේ 4.3 කියන එක නිකන් දිවි ලෝකෙන් පහළ වෙලා වගේ අමුතු පහළ වීමකින් ඊතල දෙකකින් ප්ලේසස් දෙකකින් පහළ වුණා. ඒක නිකන් 18.49 එනකන් ආවා. බලන්න අපිට ඕනේ 19ට කිට්ටු අඩු මගේද කියලා. සර් මම දැනේ ජොයින් වුණේ මොන හරි නෝට් එකක් එහෙම ලිව්වද? නෑ පුතේ නෝට් එකක් ලිව්වේ නෑ. අපි මේ කෙටි ක්‍රමයෙන් මේ පළමු සන්නිකර්ෂණය හොයන එක තමයි යන්නේ. චුට්ටක් අල්ලගන්න බලන්න හොඳේ. මම රෙකෝඩින් සර් මේ පළවෙනි ගානද? පළවෙනි ගාන. මම රෙකෝඩින් එකකුත් දාගෙන යන්නේ හොඳේ. ඇස්සේ උත්සාහයක් දානවා ගෲප් එකට දාන්න පැහැදිලි. හරි සර්. රයිට් රයිට්. ඔක්කොම එකන බලන්න ඉපැ. දැන් එතකොට 4.3 වර්ගය හෙව්වා. මම ආයි මේක කියලා දෙනවා හොඳේ. මොකද මට පේනවා දැන් අපි ඔක්කොම 28 දෙනෙක් වෙලා ඉස්සෙල්ලා ඉතිහියට වඩා දැන් අපි මෙතන කළු පාටින් ඇඳුවනේ 4.3 වර්ගයේ. 4.3 වර්ගයේ 18යි 49. දැන් අපිට ආසන්නාගේ 19නේ. අපිට හොයන්න ඕනේ වර්ගමූලයේ 19. ඔව්. සර්. යා කියන්න. අර එතකොට සර් අතන මේ 10ෙන් ගුණ කරලා තියෙන්නේ. ඒකම කොහොමද එන්නේ? ඒක ඇවිල්ලා කීටි ක්‍රමයක්. මේක මම පොඩි හොයා ගැනීමක් කළේ අනුපාත ඇසුරින් ඒ ලැබෙන දශමයේ අගය විශාල පූර්ණ සංඛ්‍යාවක් බවට පත් කරන්න. නමුත් ඕගොල්ලෝ ඒක මේ ගණන් වල අවශ්‍ය නෑ දුව. මේක අවශ්‍යතාවයක් ඇත්තෙම නෑ දම්පාට ටික. දම්පාට ටික මනසෙන් ඉතරක් කරන්න. මේක ශ්‍රීකාන්ත සර් හොයාගත්ත කෙටි ක්‍රමයක් විතරයි. පැහැදිලිද? පදනම් වුණේ උසස් පෙළ අධ්‍යාපනයේ පැත්තෙන් කම්බයින් අසුරින් ගත්ත දෙයක්. මේ කිසි දෙයක් විභාගෙට ලියන්නේ නැහැ. දම් පාට ඒවා. ඔය නිල් පාට ඊතල කිසි දෙයක් ලියන්නේ නැහැ. කළු පාට ටික විතරයි ලියන්නේ. පැහැදිලිද දුව? එතකොට දැන් අපි 18.49 ආවා. දැන් අපිට 19ට මෙයා අඩුයි. එහෙනම් 19 වෙන්නේ තව පොඩ්ඩක් වැඩි වෙන්න නම් අපි 4.4 වර්ගය හොයනවා. දැන් ඔයාලා හිමීට පැත්තක ගුණ කරලා 4.4 වර්ගය හොයන්න බලන්න. අර වගේ යටින් ගුණත් කමන්නේ. 4.4 4.4ෙන් වැඩි කරනවා. 4 වරක් 4 16යි. 4 වරක් 4 16යි 17යි. හතරවරක් හතර 16යි හතරවරක් 17යි. ඊට පස්සේ අනිකත් එහෙම නේද ඉන්නේ. 176නේ. මෙතන 6 ආවා. ඊට පස්සේ මෙතන එකතු කළාම 6යි 6යි 12යි 1යි 13න් 3 ආවා. ඊට පස්සේ 7යි 1යි 8යි 8යි 1යි 9 ආවා පුතේ. දැසේ 19 දශම ස්ථාන 2යි. 19යි දශම 3යි 6. දැන් ඔයාලා බලන්න මගේ ක්‍රමේ භාවිතා කළාම අනම්මනම් හිතුවිලි නැහැ. මේක ආවේ කොහොමද කිව්වට දැන් මම ඇත්තටම මං තර්කයෙන් අනුපාත ඇසුරෙන් මේක ගත්තේ. මේක එන්න විදිහ වැඩක් නැහැ. මේක සිලබස් වල ඇත්තෙත් නැහැ. සිලබස් එකේ තියෙන්නේ උඹලා හිතාම් පුතේ හදහන් හදහද ගනින් හදලෙන එක හරියයි කියලා.
එතකොට මේ ක්‍රමයේ භාවිතා කළාම අර විද්‍යාවක් වගේ කෙලෙයිම අවශ්‍ය අඩු ගානයි වැඩි ගානයි අවස්ථා දෙකක් දිනනවා. උපරිම වශයෙන් තව එක අවස්ථාවක් සමහර ගණන්වල එයි. අපි ඒවා එනකොට ගණන් හදලා බලමු. දැන් බලන්න මෙයාගේ වෙනස. මෙයා 19 වෙන්න නම් එකතු වෙන්න ඕනේ 0.1 දශම කීයද දන්නවද? 51ක්ද? ඊට පස්සේ මෙයා 19 වෙන්න මෙතන අඩු වෙන්න ඕනේ 0.1 දශම 3.6ක්. දැන් මේකෙදි ඔයාලා බලන්න ආපෝ වගේන් ටික කොහොමද කියලා. දැන් බලන්න හරියට කියලා වැඩි. සර්ව ලියා ගන්න ඕනද? ඔව්. දැන් හිමීට ලියා ගන්න වෙන පාට භාවිතා කරන්න. දැන් මම නැවත පාරක් ආයි කියලා දෙනවා. එක ගානක් කියලා දුන්නාම ප්‍රමාණවත් හොඳටම හරියට තේරුම් ගන්න. මේක නැවත වාරයක් මම කියලා දෙනවා. මේකේ ටික ක්‍රමයක්. එතකොට මම නැවතත් කියලා දෙන්නම් මේ ආක්‍රමයේ. ඔන්න බලන්න මේක ඇවිල්ලා ක්‍රමයක් විතරයි. එතකොට මේ ගාන හදන්න පහසු කරගත්ත ක්‍රමයේ තමයි මේ වර්ණ වලින් දාලා තියෙන්නේ. හැබැයි ඔයගොල්ලෝ ගාන හදනකොට කළු පාට ටික විතරයි විභාගෙදී හදන්න ඕනේ. එතකොට මේ වගේ ගණන් ළමයි හදනකොට ගොඩාක් කාලයක් යනවා. ඒ කාලේ අඩු කරගන්න කෙටි ක්‍රමයක් මම හොයාගත්තා. ඒක තමයි මේ ඔයගොල්ලන්ට ඉදිරිපත් කරලා තියෙන්නේ අද. ඒ වගේ අපි ගණන් කීපයක් හදමු. එතකොට මම මුලින් කිව්වා 19 කියන එකේ පළමු සන්නිකර්ෂණය හොයනකොට පළවෙනි පේළියේ 19ට අඩු වර්ග සංඛ්‍යාව 4 වරක් 4 16. 19ට වැඩි වර්ග සංඛ්‍යාව 5 වරක් 5 25. ඊළඟට අපි ඒ පේළිය දැම්මා 19 දෙපැත්තෙන් 16 25. ඊට පස්සේ දෙවෙනි පේළියේ ඒ වයි වර්ගමූල ලිව්වා. ඊට පස්සේ තුන්වෙනි පේළියේ අපි කළේ ඒ වර්ගමූලයන්ගේ අගයන් දෙක පහසුවෙන් හොයන්න පුළුවන්. 16 මූලෙ 4යි 25 මූලෙ 5යි කියලා දැම්මා. ඒ තුන්වෙනි පේළියේ දැම්මට පස්සේ අවසානයේ තීරණය කළා 19 කියන එක 4ට වැඩි 5ට අඩුයි. ඒ කියන්නේ 19 වර්ගමූලය 4 දශම ගාණක් කියලා තීරණය කළා. ඊට පස්සේ දශම ගාන හොයාගන්න තමයි මේ දම්පාට භාවිතා කළේ. දශම 4 දශම කීයද කියන එක හොයාගන්න. දම්පාට ඉලක්කම් වලින් ලියලා තියෙන දේ කළේ. එතකොට මම මුලින්ම කළේ ඔබට පේනවා මේ තිරේ 16 ඉඳලා 19ට ඉරක් ඇඳලා තියෙන උඩම පේළිය. 16 ඉඳලා 19ට වෙනස 3යි කියලා ගත්තා. 3 10ෙන් මම වැඩි කළා 30 කියලා ගත්තා. ඊට පස්සේ 16 ඉඳලා 25ට වෙනස 9යි කියලා ගත්තා. ඊට පස්සේ 16ට 9ක් නේ 25.
ඒක යටින් ලිව්වා 30 යටින්. දැන් මං හිමි ඉඳ බැලුවා. 30ට 9 ගොඩවල් ඉර යටින් තියෙන බෙදන 9 කියන අදහසින් 30ට 9 ගොඩවල් කීයක් විතර තියෙනවද? 30ට සම්පූර්ණයෙන් 9 ගොඩවල් නම් 3ක් තියෙනවා. ඒ 3යි කියන එක මම දශම සංඛ්‍යාව විදිහට ගත්තා. අපි මුලින් කිව්වා 4 දශම ගාණක් කියලා. ඒ 3යි කියන එක 4 දශම 3ක් විදිහට ගත්තා. මේකත් මම සෑහෙන කාලයක් කල්පනා කරලා නිර්මාණය කරගත් එකක්. එතකොට 4.3 වර්ගය ගත්තා. බලන්න හරිද කියලා. 3 වර්ගයෙන් 9යි 4 වරක්කය 24න් 4යි 2ක් ඉතුරුයි 16 2යි 18යි. 4.3 වර්ගය කියන්නේ 18යි 49. 18යි 49ට වඩා 19 වැඩි. එහෙනම් වැඩි 19 කියන එක ගන්න අපි තව ටිකක් වැඩි අගයක් ගත්තා 4.4. අපිට 19ට වැඩි අගය හොයාගන්න. ඇත්තටම මෙතෙන්දි කරන්නේ 19ට අඩු අගයයි වැඩි අගයයි අරන් ඒ දෙකෙන් වඩා කිට්ටු අගය තෝරගන්න එකයි. ඊට පස්සේ අපි 4.4 ගත්තොත් බලන්න මම නිවැරදිද කියලා 4 වර්ග 16යි 4 වරක් 8 32යි 1යි 33 3යි 3ක් ඉතුරුයි 4 වර්ගය 16යි 3යි 19. 19යි 3යි 6. එතකොට 4.4 වර්ගය 19යි 3යි 6. 4.3 වර්ගය 18යි 49. මේ දෙකෙන් 19ට වෙනස්කම් මම ලිව්වා උඩ එකේ 18යි 49 ඉඳලා 19 බින්දු දෙකට යන්න 51ක් එකතු වෙන්න ඕනේ දශම පැත්තේ. අනික එකේ 3යි 6ක් වැඩි. එහෙනම් වඩා ආසන්න අගය 3යි 6ක් වෙච්ච 19යි 3යි 6 කියන එක අපි තීරණය කරනවා. වඩාද අගය වඩා ආසන්න අගය ඒක අපි තීරණය කළා. එතකොට අපිට ඊට පස්සේ පුළුවන් මෙන්න මේ අගය අපි 19යි 3යි 6 කියන එක 19ට ආසන්නයි කියලා හොයාගත්තා. ඒ හොයාගත්ත අගය අපි කළේ ඊළඟට වර්ගමූලය සඳහා භාවිතා කළා. ඒ කියන්නේ එම නිසා අපිට ලියන්න පුළුවන් 19ට කිට්ටු 19යි 3යි 6. එහෙනම් 19යි 3යි 6 වර්ගමූලය අපි ආසන්න අගය වශයෙන් 19ට ඉදිරිපත් කරනවා. 4.4 පළමු සන්නිකර්ෂණයට. එතකොට මේක කෙටි ක්‍රමයක්. හේතුව ඉක්මනින් උත්තරේ ලබා ගන්න භාවිතා කරපු ක්‍රමයක් වුණා. ඊට පස්සේ අපි තව ගානක් මේ සිස්ටම් එක භාවිතා කරලා හදන්න උත්සාහ කරමු. මං හිතන්නේ ළමයි ලියාගෙන ඉවර ඇති. අපි තව ගානකට යන්. මම කැමති ඔබ අතරින් කෙනෙක් කුගෙන් ගානක් අපි කීයක් මොකක් හරි කියන්න කියමු නේද? අපේ බිනුරි సంతාන ඉන්නවා. බිනුරි సంతාන කියන්න බලන්ද මේ ඔයා 30යි 40යි අතර සංඛ්‍යාවක් කියන්න කැමති එක. 30යි 40යි අතර කී හරි වර්ගමූලිය හොයමු කියලා යෝජනාවක් කරන්න ඔයා කැමති එකක් කියන්න. අපි හොයනවා. ඔයා තමයි ගාන දෙන්නේ 30 40 අතර. තිස් හතර. හොඳයි. අපි පුතේ 34 ගමු. එතකොට අපි එහෙනම් දෙවෙනි ගානට 34 වර්ගමූලයේ හොයමු. එහෙනම් ඔයාලත් පටන් ගන්න
34ට අඩු හා වැඩි වර්ග සංඛ්‍යා 2 පස්සරක් 5 25 6වරක් 6 36 ඊට පස්සේ වර්ගමූලෙ දාලා ඔයාලා ආරම්භ කරන්න එහෙනම් සුපුරුදු විදියට 34ට අඩු වර්ග සංඛ්‍යාව 5/25 25 ආසන්න වැඩි සංඛ්‍යාව 6/6 36 දිගටම වර්ගමූල ලිව්වා 25 වර්ගමූලයේ 34 වර්ගමූලයේ 36 වර්ගමූලයේ 25 5යි 34 එහෙමම ලිව්වා 36 6යි මේකෙන් පේන්නේ අපි උත්තරේ හොයන්න ඕනේ 34 වර්ගමූලය 5ට වැඩි 6ට අඩුයි. 5ත් 6ත් අතර තියෙන සංඛ්‍යා 5යි දශම සංඛ්‍යා. ඒ කියන්නේ අපි තීරණය කළා 34 වර්ගමූලය 5යි දශම ගානක්. ඊට පස්සේ පැන්සල අරන් අපි අර හොර මෙතඩ් එකට යන්න ඕනේ. ඒක තමයි අපි මෙන්න මෙහෙම භාවිත කරමු. මෙතන වෙනස ගත්තා. යටින් මෙයාගේ වෙනස ගත්තා. එතකොට උඩ වෙනස ගත්තොත් අපිට 25යි 34යි කීයද බලන්න ඕනේ. 25යි 9යිනේ. ඊට පස්සේ 25 ඉඳලා 36ට 11ක් විතර එනවනේ. එතකොට ඉර යටට 11 ආවා. ඉර උඩට 9 ආවා. හැබැයි මම කිව්වා 9ට බිංදුවක් දාගන්න. 90ට 11 ඒවා කීයක් විතර තියෙනවද බලන්න ආසන්න වශයෙන්. මං ඇද ඉරක් දාන්න. 11සරක් 9 99යි. එකලොස්සරක් 8 අස්පටයි. 8යි නේද ළමයි? ඔව් සර්. ඔව්. දැන් අපි අර වැඩි මොකද්ද දන්නවද? මේක පුූර්ණ සංඛ්‍යාව 5. දශම 8 ගන්න. ඕකේ වර්ගය හොයාගන්නකො. 5.8 වර්ගය. ට්‍රයි එකක් දෙන්න. මම නිකන් හිතෙන් හදලා දාන්න උත්සාහ කරනවා. ඔයගොල්ලෝ හදලා බලන්න. උත්සාහ කරමු. 4යි 8යි 80යි. කීයද දන්නේ එන්නේ දෙන්න. 33යි අන්න හරි. 33යි 64. වෙරි ගුඩ්. අපි සෙනිත් උත්සර දුන්නා. විනුනි සන්තානි දුන්නා. දැන් බලන්න අපිට අපේ දුව දුන්නේ 34. මගේ කෙටි ක්‍රමෙන් 34ට ආසන්න අඩුවගේ ආවා. 5.8. ඔයාලා හොයන්න. සර් කොහොමද ඔය ක්‍රමෙන් හොයන්නේ ඇත්තේ කියලා. ඉස්සර ඔය වගේ ගණන් දුන්නාම ළමයි 5.2 වැඩි කරනවා, 5.3 වර්ගය ගන්නවා, 5.6 වර්ගය ගන්නවා. ළමයි එහෙම ගණන් හදාද යනකොට පුඩා කාලයක් යනවා. දැන් මේකෙදි කෙලින්ම මෙහෙම යනවා. මං ඇයි පළවෙනි දවසේ ඔබ කියලා දුන්නේ නැත්තේ? ඕගොල්ලෝ
අර හිතන ක්‍රම ඔක්කොම අතහැරලා දාලා කෙටි ක්‍රමේ පටස් ගාලා ගන්නවා. මට මතකයි සමහර අවුරුදු වල මම ඕක පස්සේ කියලා දෙනවා. ඇයි සර් අපිට මෙච්චර මේ ලේසි ක්‍රමයක් වේලසන කියලා දුන්නේ නැත්තේ කියලා මට චෝදනා කරනවා. එහෙම කියලා දෙන්නේ පසු වහින්නේ මුලින් ළමයි ධෛර්යවන්ත වෙලා වැඩ කරන්න ඕනේ. ඊට පස්සේ කෙටි ක්‍රම ඉගෙන ගන්න ඕනේ. එතකොට ඔය 5.8 වර්ගයේ 33යි ගාන. අපිට 34 ඕනේ. එහෙනම් අපේ කවුරු හරි දරුව හිතන්න 5.9 වර්ගෙ ගමු. ඒ දෙන්නගෙන් ආසන්නගේ හොයාගන්න වෙන්නේ. අපේ දරුවන්ට පුළුවන් නම් හදන්න 5.9 වර්ගෙ මට දරුවෙක් දීලා තේනවා වගේ 34.81 ලු. ඔව් දෙන්නේ දීලා. Very good. Binuri dunna, Srinin dunna, Diniti dunna, 34.81. Janindu dunna, 34.81. එතකොට අපි මේක ගත්තා 34.81. දැන් අපි බලන්න ඕනේ 34ට මේ දෙන්නගේ ආසන්නතාව. 34ට ආසන්නතාව. අපි බලන්න මේක 34ට ආසන්නතාව. මෙතන 64 70 36ක් වගේ නේද? ඔව් එතකොට එකතු කරන්න ඕනේ 36ක් දශමයි මං හරියටනේ වැරදි නම් කියන්න හොඳේ මෙතන 81ක් වැඩි නේද අපේ දරුව උත්තරේ දෙනවා උත්තරේ 5.8 කියනවනේ ඔව් විනුරි very good ඔව් පබසරා ඔව් ආසන්නම 33යි 64 එතකොට බබසරා 33යි 64 වර්ග මුලේ තමයි අපි දෙන්නේ 34 වෙනුවට 33යි 64 වර්ග මුලේ වෙන්නේ 5.8 ඇත්තටම අපිට 33යි 64 තමයි 34ට කිට්ටු වර්ගය අපි යාගේ උත්තරය දෙනවා 34 වෙනුවට එහෙනම් 34 වර්ග මුලය සමානයි 5.8 පළමු සන්නිකර්ෂණයට මෙහෙම ලියන්න. මම හිතන්නේ ඔයගලන්ට ගොඩාක් පහසු වෙති මේ වගේ ක්‍රම භාවිතා කරන එක. දැන් මේකෙදි ගොඩක් හිතන්න දෙයක් නැහැ. අනික් ළමයි දුක් විඳින්න ඉන්නකොට ඔයගලන්ට මේ කෙටි ක්‍රමය අරන් තනින් හදන්න පුළුවන්. ඊට පස්සේ මේ අපි තවත් ගානකට යන් අපි බලමු අපි දැන් ඔය 34ට නිගේ නේද අපි දැන් චුට්ටක් උඩට යන් 65යි 75යි අතර ගියා 65යි 75යි අතර ගියා ආසන්න පළමු සන්නිකර්ෂණයට හොයමු 65යි 75යි අතර ගියා කවිෂ්ම මදුෂාන් පුතා කියන්න බලන්න 65යි 75යි අතර ඔයා ආසාවයක් කැමති එකක් 65යි 75යි අතර කවිෂ්ක මදුෂාන් පුතා කියන්න 68 68 very good අපි එහෙනම් 68 හොයන්න බලමු දැන් කට් වෙනවා ඔගොල්ලෝ 68 හොයන්න වර්ගමූලේ ඊට පස්සේ ඇඩ් වෙන්න ඈ අපි 9 වෙනකයි යනවා එතනින් නවතිනවා 68 වර්ගමූලේ 68 වර්ගමූලේ try එකක් දෙන්න සර් අයි ලොග් වෙන්න ඕනේ නේද ඔව් පුතේ අයි ලොග් වෙන්න 68 වර්ගමූලේ අයි ලොග් වෙන්න ඕනේ දැන් හැදෙනවා 68 වර්ගමූලේ හොයන්න ඒ අතර අපි නියම තැනට ඇවිල්ලා නවත්තනවා එතකොට ඔයගොල්ලන්ට කාලේ නාස්ති වෙන්නේ 68 මූලේ හොයන්න